ප්ලාන්ට් සේල් වීඩියෝ එකක් ඔන්න අදත් අරන් ආවා. ඇග්ලෝනිමා වර්ග තුනක් විතර තියෙනවා මෙතන. මේ අලුත්ම වර්ග තුනක්. ඒ නිසා මිල චුට්ටක් ඉහළ වර්ග. පාමෙලා කියන මෙන්න මේ ඇග්ලෝනිමා එක තමයි අංක එකට තියෙන්නේ. මේක මේ කට් කරගන්න පුළුවන්. ඒක 3000ක් වෙනවා. අංක දෙකට තියෙන මේ ප්ලැටිනම් කියන ඇග්ලෝනිමා එක මේ භාණ්ඩ එකේ පාට ඒකත් 3000ක් වෙනවා. අංක තුනෙන් තියෙන්නේ නම් මෙන්න මේ බනානා කියන ඇග්ලෝනිමා එක ඒක 1500යි. ඔන්න අංක හතරට නම් තියෙනවා 250ක ප්ලාන්ට් එකක්. මේකත් කට් කරගන්න පුළුවන්. මේ ඇග්ලෝනිමා එක 250යි. අංක පහට තියෙන මෙන්න මේ පිලෝ එක කට් කරගන්න පුළුවන් එකක්. ඒක 350යි. අංක හයට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක 300යි. අංක හතෙන් තියෙන්නේ මේ ප්ලාන්ට් එක ඒක 250යි. ඊළඟට මෙන්න මේ ප්ලාන්ට් එක තියෙනවා අංක අටෙන් 250යි. අංක නවයට තියෙන කැලේඩියම් එකක්. අංක නවය 250යි. අංක 10 ඇලෝකේසියා එකක් 800යි. මේක මේ කහ පාට තියෙන්නේ. අංක 11න් සිංගෝනියම් වර්ග තියෙනවා. පැලයක් 200 ඉඳන් ඉහළට තමා තියෙන්නේ. එහෙම කිව්වේ සමහරක් වර්ග තියෙනවා මිල චුට්ටක් ඉහළ වර්ග මෙන්න මේවා හැම. රෙඩ් එකක් තියෙනවා. අංක 11න් සිංගෝනියම් වර්ග අවශ්‍ය කෙනෙක් ඉල්ලන්නකෝ. අංක 12ට තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා පැකේජ් එක. ඒකේ පැල හතක් තියෙනවා. මං හත පෙන්නන්නම්. මේක කට් කරන්නත් පුළුවන්, පැලත් දාගෙන එනවා. මේකත් කට් කරන්න පුළුවන් සයිස් ප්ලාන්ට් එකක්. අලුතින් පැල තවානක් කරන කෙනෙකුට වටිනවා. පැල හතේ පැකේජ් එක වෙන්නේ 700යි. අංක 12, අංක 13ට තියෙන මෙන්න මේ රිබන් ප්ලාන්ට් එක. මේකේ පැල හතරක් විතර තියෙනවා. ඒක වෙන්නේ 250යි. මේ බලන්නකො මෙන්න මේ සිංගෝනියම් එක. මේක මං හදලා තියෙන හැංගින් පොට් එකක. මෙයාගේ පැලක් තියෙනවා ගන්න පුළුවන්. අර පෝල් එකක හදනවා වගේ මෙන්න මේ විදිහට බුෂ් එකක් විදිහට හැංගින් පොට් එකකත් හදන්න පුළුවන් සිංගෝනියම් ඉතින්. ලස්සනයි ඒක. ඉන්ඩෝර් තියාගන්න පුළුවන්. මෙන්න මෙයාගේ පැල ගණ්ඩක් තියෙනවා. 14න් තියෙන මෙන්න මේ කැලතියා එක. මේකේ පැලයක් වෙන්නේ 250යි. අංක 15ට මෙන්න මෙයාගේ පැලයක් දෙන්න පුළුවන්. එකම එක පැලයක් වගේ තමා තියෙන්නේ. 350ක් වෙනවා. අංක 16ට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. මේක ගොඩාක් සේල් වුණ ප්ලාන්ට් එකක්. ඉල්ලපු අය තව හිටියා. ඒක වෙන්නේ 350යි. අංක 17 මෙන්න මේ ප්ලාන්ට් එක තියෙනවා. හොඳට හැදුණු බුෂ් එකක්. මේක තව පැලක් දාගෙන එනවා. මේක වෙන්නේ 400යි. අංක 18 තියෙන මෙන්න මේ ෆර්න් එක ලා කොළ පාට වගේ තියෙන ඒකේ පාට හරි ලස්සනයි. හැංගින් පොට් එකක දාන්න පුළුවන්. මේක මේ තව ටිකක් මේ පත්‍රය දිගට හැදිලා පහළට එල්ලෙනවා. ඒක වෙන්නේ 500යි. පැල ඕන කෙනෙක් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න 076 568 90 18 කියන නම්බර් එකට. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්. සතුට පිරුණු සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ආදරණීය ඔයාලා හැමෝටම..